හරි අද බලමු ඔය thumbnail එකේ දැක්කා වගේ light system එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් light එක මුලින්ම ගන්න 12 load light එක තමයි මම තියෙන එක වෝල්ට් 12න් වැඩ කරන light එක. ඉතින් ඔයාලට කැමති light එකක් ගන්න පුළුවන් මේකට මේ අපේ බෝතල අඩියට දාන්න මේ light එක. ඉතින් මේ විදිහට අපිට බෝතලයක් ඕන වෙනවා පරණ වීදුරු බෝතලයක්. ඉතින් ඒ වගේ මේ වයර් එකට මම බල්බ් එකත් කනෙක්ට් කරගෙන තියෙනවා මේ විදිහට මම පෙන්නන්න ඔයාලට. ඒ වගේම මේ වගේ වීදුරු බෝතලයක් අපිට උඩින් කඩා ගන්න වෙනවා ඔයාලට පුළුවන් නම් කපා ගන්නත් පුළුවන් බෝතලේ. ඉතින් මේ විදිහට අපිට බෝතල අඩිය කපා ගන්න වෙනවා. ඒ වගේම සිරප්පු අඩියක් අවශ්‍ය වෙනවා කොටුවට කපා ගත්ත. ඒ කියන්නේ මේ බෝතල ඇතුළට සෙට් වෙන විදිහට තමයි මේක ඕන වෙන්නේ. මොකද අපි ලයිට් එක හයි කරන්නේ මේකේ. හයි කරලා මේක ෆ්‍රෙෂ් එක ඇතුළට දාන්න තමයි ඕන බෝතල අඩිය ඇතුළට. ඒ වගේම මේ වගේ අපිට පවර් පැක් එකක් ඕන 12 වෝල්ට් ලයිට් 12 වෝල්ට් නිසා ඉතින් DC වෝල්ටේජ් එක වැඩ කරන්නේ. ඉතින් අප බලමු කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් අපි මුලින්ම බල්බ් එක අරගෙන මේ සිරප්පු අඩියේ අලව ගන්න ඕන. ඉතින් අලව ගන්නවත් පුළුවන්. මම නම් මේකට මේ විදිහට නෑනේ දාලා මේක අඳව ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ශක්තිමත් බව වැඩි වෙන්න ඕන නිසා අලව ගන්න උනත් මොකද මේ ලයිට් එකේ ඩබල් ටේප් එකක් එන නිසා ඒක ටිකක් නැදවිලා තියෙන ගතිය වැඩි. ඉතින් මේ විදිහට මම ලයිට් එක සිරප්පු අඩිය සෙට් කරගෙන මේක මේ සයිඩ් එකේ මම පොඩි කටක් කපාද වයර් එක උඩට ගන්න මේ විදිහට අරගෙන මේ විදිහට තමයි බලන්න පුළුවන් වෙන සිරප්පු අඩිය සෙට් කරාම ඉතින් අපි බලමු මේ ලයිට් එක කොහොමද දාන්නේ කියලා. බෝතල අඩියට මේ විදිහට අපිට ෆ්‍රෙෂ් එකේ දාගන්න පුළුවන් විදිහට හදාගත්තා ගොඩක් හොඳ. එතකොට එහා මෙහා කියන්නේ වෙන්නෙත් නෑ ගාන්න තියෙනවා. මේ විදිහට ඉතුරු ටික පොඩක් පරිස්සමට ඇතුළට තද කරගන්න. මොකද මේ වීදුරුවට කැපෙන්න පුළුවන් අතපය. ඉතින් නිසා පොඩ්ඩක් මේ වගේ ආයුධයක් භාවිත කරලා ඉතින් ලයිට් එක ඇතුළට දාගන්න පුළුවන්. මේ විදිහට තමයි බලන්න පුළුවන් ගේ ලයිට් එක ඇතුළට දාගත්තම. ඉතින් මේ විදිහට අපිට උඩ අත බලන්න පුළුවන්. බලමු මේ පොඩ කරන්ට් එක ප්ලග් කරලා මේ විදිහට තමයි ප්ලග් කරාම බලන්න පුළුවන්. උන්ගෙන මම කපා ලයිට් එකක් දාලා තියෙන්නේ. ඔයාලට කැමති බල්බ් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ වගේ තමයි අපි මේ ලයිට් එක දාන්න ඕන තැන මම බලා හාරගත්තා. ඉතින් මේ ටිකක් ලොකුවට වාරලා ජම්බුට හාර ගන්න ඕන. මොකද අපි මේක සිමෙන්ති දාන්න නිසා මේ විදිහට සේෆ්ටි එකට හාරගෙන තියෙන්නේ. අනිවාර්යයෙන් මෙතන හොඳ ටේප් කරලා වයර් හදාගන්න. ඉතින් මේ විදිහට තමයි සිමෙන්ති දාලා අපි හදාගත්තේ. අපේ මේ ලයිට් එක දාන තැන ගාන ලෙවල් කරලා. ඉතින් මේ විදිහට හදාගන්න පුළුවන් වලට. ඒ වගේම අපි ගත්ත මේකට පොඩි මේ යකඩ වලින් පොඩි හැරයක්. ඉතින් මේක ගන්න පුළුවන් හાર્ඩ්වෙයාර්ස් වල තියෙනවා මේක. මේ අයිටම් එකත් අරගෙන මේ වගේ දැම්මම නිකන් ඔරිජිනල් ලුක් එකක් කරන ලයිට් එකේ. ඉතින් මේ වගේ ලයිට් එකක් දෙකක් නෙමෙයි ඕන තරම් වලට ගෙදර සවි කරගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහ තමයි අවසාන ලුක් එක බලන්න පුළුවන් මේ ලයිට් එකේ. ඉතින් ඇත්තටම හොඳ ලස්සනක් තියෙන ලයිට් එකේ. ඉතින් මොකද අද වීඩියෝ ගැන හිතන්නේ පොඩි වීඩියෝ එකක්. ඔයාලා දවසක් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් තවත් අලුත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel subscribe කරන්න, bell icon එක click කරන්න. අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ හම්බුනනම් ඔයාලට සුබ දවසක්. අපි රැන්ඩම් ප්ලස් SC